අනේ ඇයි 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 අඬන්නේ? බලන්න මේ වීඩියෝ එක. කෝ බලන්න කෝ බලන්න. අනේ අර අහිංසක පූසා මේ කුණාටුවට අහුවෙලා අර ඇදගෙන යනවා අනේ. මේක අම්මේ මේ AI video එකක්. මේක මේ බොරුවක් අම්මා අහුවෙලා. මොන පිස්සුද මේක ඇත්ත වීඩියෝ එකක්. ඔය වීඩියෝ එක නම් කොහෙවත් දාන්න හදන්න එපා හරිද? මං මේක අපි අර පූසන්ගේ ගෲප් එකක් තියෙනවා ඒකට දැම්මා. පූසම්ම ගෙදර ඇතුලේ තියාගන්න පරිස්සම් කරගන්න කියලා. මේ දවස්වල ලංකාවේ ගොඩාක් කුණාටු වෙනවා. මං ඊට පස්සේ Facebook උත් දැම්මා. ඌ ගොඩක් අය අර අඬන රියැක්ෂන් දාලා. මට අපේ පූසා මතක් වුණා. උඹට ඔව තේරෙන්නේ නෑ. මේ තාත්තේ මේ මොකක් හරි බොරුවකට අහු වෙලාද මන් දන්නේ. ඒක අල්ලම්ම අඬනවා. අම්මට තේරුම් කරලා දුන්නේ නැද්ද අරක බොරුවක් කියලා? මොනා කියලා කියන්නද අඬනවා අඬනවා ඉවරයක් නෑ. කොච්චර වෙලාද? මේ පොඩ්ඩක් ඉන්න. පෙන්නන්න දෙයක් තියෙනවා. මොකක්ද තාත්තේ? මේ බලපන් බිලියනර් කෙනෙක් වෙලත් ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ මේ කඩේක වැඩ කරනවා, පාර්ට් ටයිම් එකක් කරනවා. උඹත් මේ එක රස්සාවක් මත්තේ නැහෙන්න එපා. තව එක එක රස්සාවල් හොයාගන්න, සයිඩ් හසල් හොයාගන්න. තාත්තේ මේක AI. AI video එක. හා උඹට එක්ස්කියුස් නම් තියෙනවා නේ. මේවා ඇත්ත බං මේ බලපන් බලලා ඉගෙන ගනි. මිනිස්සුන්ට මේ වගේ බොරු හදා දෙන්න තරම් පිස්සුද ඔය? මේ මනුස්සයත් සයිඩ් ජොබ් කරනවා නම් උඹ අනිවාර්යෙන් කරන්න ඕනේ. මූ පට්ට සල්ලිකාරයෙක්. ඈ දන්නවනේ දැන් ආර්ථික තත්ත්වය. හෙටම පටන් ගනින් මොන හරි ඈ. උඹ පෙරණිව දැක්කනේ? මං දැක්කා ඒ පූසව කඩේ ළඟ හිටියා. අං ගොඩ වෝඩ් එකක් බුක් කරන්න වෙයි වගේ. මෙසි කෝ කීයද?